අදත් ඔයා පිළිගන්නවා ආයිබෝන් කියලා Pro Tech YouTube channel එකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එකට එන කැමරා ලෙන්ස් එකක් ගැන. කැමරා ලෙන්ස් කියලා කිව්වම අපිට මතක් වෙන්නේ අපේ DSLR කැමරා එකට එන ලෙන්ස් එක. නැත්නම් mirrorless කැමරාවට එන ලෙන්ස් එක. ඉතින් ඕගොල්ලෝ බලන්න නැති මේ ස්මාර්ට්ෆෝන් එකේ ලෙන්ස් එකක්. ඔව් ස්මාර්ට්ෆෝන් වල ලෙන්සස් තියෙනවා. මේ මගේ අතේ තියෙන ඒ වගේ ලෙන්ස් එකක්. මෙතන තව ලෙන්ස් එකක්. අපි ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව පාවිච්චි කරලා ෆොටෝස් ගන්නකොට අපිට කාලයක් එක්ක මේ කැමරාවෙන් මීට වැඩි වැඩක් ගන්න බැයිද? ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. මීට වැඩි හොඳට ෆොටෝස් ගන්න බැයිද මේ වගේ ප්‍රශ්න එන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒකට හොඳ විසඳුමක් මේ වීඩියෝ එකේ මම රිවිව් කරන්න යන්න. මෙන්න මේ ලෙන්ස් ටික වැඩි කතා නැතුව යන වීඩියෝ එකට. ඉතින් මම ලෑස්ති මුලින්ම ඔයාලට මේ ලෙන්ස් ටික හඳුන්වලා දෙන්න. ඉතින් මම පෙන්නන්න මොනවද මේකේ තියෙන ලෙන්ස් එක සහ මේක මොනවද තියෙන දේවල් කියලා. ඒ වගේම ෆෝන් එකට කොහොමද මේ කැමරාව සෙට් මේ ලෙන්ස් එක හයි කරන්න කියලා මම කියන්න. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ ලෙන්ස් ටික රිවිව් කරන්න. ඉතින් මෙතන ලෙන්ස් ටිකක් බලා ගන්න පුළුවන්. ලෙන්ස් තුනක් තියෙනවා රිවිව් කරන්න. මෙතන මම ලෙන්ස් එකයි තියෙන්නේ. මොකද එක ලෙන්ස් එකක් මේක දෙකට වෙන් කර ගන්න ඕනේ. ඉතින් මම මුලින්ම මෙන්න මේ ලොකු ලෙන්ස් එක ගැන කතා කරන්න. මේ ලොකු ලෙන්ස් එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙතන කැමරාව හයි කරන්න පැත්ත. එතකොට මෙතන තමයි කැමරාව තියෙන්න ඕනේ. ලෙන්ස් එක උඩ තියෙන්න ඕනේ. මේක ලෙන්ස් කප් එකකින් වහලා තියෙන්නේ. මේක මේ විදිහට චුට්ටක් අල්ලගෙන මෙහෙම ඇද්දාම මෙතන ඕපන් කරන්න පුළුවන්. මේ ලෙන්ස් කප් එක අයින් කරගන්න පුළුවන්. මේ බලා ගන්න පුළුවන් ලෙන්ස් එක. ඉතින් මේ ලෙන්ස් එක නම් කරලා තියෙන්නේ ෆිෂ් අයි ලෙන්ස් එක කියලා. එතන බලා ගන්න පුළුවන් මේක ෆිෂ් අයි ලෙන්ස් කියලා ගහලා තියෙනවා. ෆිෂ් අයි ලෙන්ස් ආංශික 180ක තමයි කියලා තියෙන්නේ. මේක ෆිෂ් අයි විදිහට ෆොටෝස් ගන්න නැත්නම් සමහර ඔයගොල්ලෝ ෆොටෝස් නැත්නම් වීඩියෝස් දාලා තියෙ පොඩ්ඩක් රවුම් ගතියක් තියෙන නැත්නම් ඒජ් ගතියක් තියෙනවා. මේ ඒජ් විදිහට ෆොටෝස් ගන්න මේක මේ ලෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කොහොමද මේක කැමරාවට හයි කරන්න ප්‍රශ්න ඔයගොල්ලෝ එන්න පුළුවන්. ඒකට මම ළඟ මේ වගේ ගැජට් එකක් ලෙන්ස් මේ ලෙන්ස් එක මිලදී ගන්නකොට මට මේක හම්බුණා. ඉතින් මේකෙන් තමයි මේ ආධාරයෙන් තමයි මේ ලෙන්ස් එක ෆෝන් එකට හයි කරගන්නේ. ඉතින් මුලින්ම මේ ලෙන්ස් එක මේ ආධාරයට හයි කරගන්න ඕනේ. ඒකට මේ ලෙන්ස් එකේ පිටපැත්ත මේ විදිහට හයි කරගන්න පුළුවන්. රවුන්ඩ් කරලා තව දෙයක් පෙන්නන්න. ඔයාලට දැනට උනත් බලා ගන්න පුළුවන් වෙයි. මේ ලෙන්ස් එකට ඈතෙලා බැලුවොත් අපිට ඕන තරම් පේනවා මේකේ වැඩ කරන විදිහ. යම් තරමින් වඩ පේනවා ඇති. ඉතින් අපි බලමු මේක ෆෝන් එකට හයි කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. මුලින්ම මේක මේ විදිහට තියාගෙන මේක පොඩ්ඩක් කරගන්න තියෙන්නේ. එහෙම කරගෙනකොට මේක කැමරාවට හයි වෙනවා. මේ ආධාරයකට හයි වෙනවා. ඊට පස්සේ මේක අපිට ඈඩ් කරලා මේ විදිහට ඈඩ් කරලා මේක ෆෝන් එකට හයි කරන්න පුළුවන්. ඉතින් මම ෆෝන් එක ගන්න අතට ෆෝන් එක අරගෙන ෆෝන් එක කැමරාවට මෙහෙම තියලා හයි කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් එකේ කැමරාව ඕපන් කරගන්න. කැමරාව ඕපන් කරගත්තට පස්සේ අපිට චුට්ටක් මේක ඇටෝමැටික් කරලා හදා ගන්න වෙනවා. මේකේ දැක්ක එක දුර්වලතාවයක් විදිහට තියෙන්නේ මේකේ මේ වටේට කළු පාරට හිටිනවා. මේ විදිහට අපිට බලන්න පුළුවන් මේ පොඩි රවුම් ගතියක් ඕවලන දෙන්න නැත්නම් ඒජ් ගතියක් බලා ගන්න පුළුවන් ඇති. මේ විදිහට මේ ලෙන්ස් එකේ මම කොහොමද එළියට ගිහලා ෆොටෝස් ගත්තේ ඒ හැම දෙයක්ම මම ඔයාලට දැන් මම පෙන්නන්නම්.
ඉතින් මම ලෑස්ති වෙන ඊළඟ ලෙන්ස් එක ගැන කතා කරන්න. මම මේ ලෙන්ස් එක අයින් කර ගන්නවා. තව ෆිෂ් අයි ලෙන්ස් එක මම අයින් කර ගන්නවා. ඊට පස්සේ ගන්නවා මෙන්න මේ ලෙන්ස් එක. පොඩි ලෙන්ස් එකක් තියෙනවා. මේකේ කියනකොට දේවල් මේකේ ලෙන්ස් දෙකක් තියෙනවා. ඉතින් මම මුලින්ම මේක ලෙන්ස් කප් එක අයින් කර ගන්නවා. අර විදිහට ලෙන්ස් කප් එක අයින් කර ගන්න පුළුවන්. පස්සේ මේ තියෙන්නේ මේකේ white lens එක. මේ සම්පූර්ණ lens එක. මේක කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තෙන් අල්ලගෙන මේ මැදින් කරගෙනකොට මේ lens එක දෙකකට කොටස් දෙකකට අයින් කර ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන macro lens එක මම ඒක තව ඉස්සරහට කතා කරන්නම්. මේ දෙකම එකතු වුණොත් තමයි white lens එකක් හැදෙන්නේ. නැත්නම් white photos ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ දෙක එකට ගලා අපිට photos ගන්න වෙනවා. white photos ගන්නවා නම් මම දැන් කියන්නම් මේකේ white lens එක පාවිච්චි කරලා photos ගන්න කොහොමද කියලා. මේකත් මේ විදිහට අපිට high කරගන්න පුළුවන්. කලින් high කරගත්තා වගේම මේ විදිහට high කරගෙන අපිට මේක phone එකට සම්බන්ධ කරගන්න වෙනවා. ඉතින් මේක මේ විදිහට කැමරාවට high කරගෙන අපිට ඉස්සෙල්ලා වගේම මේ phone එකේ කැමරාව open කරගෙන අපිට මේකත් හරියට හදා ගන්න වෙනවා. ඉතින් මේ දෙන්න white photos white lens එක පාවිච්චි කරලා photos ගන්න විදිය. මම දැන් මගේ watch එකට මම focus කරන්නම්. මම watch එක focus කරගත්තට පස්සේ මම මේ lens එක අයින් කරොත් ඔයාලා බලන්න මේක සම්පූර්ණ ලං වෙලා තියෙනවා. මේ සාමාන්‍ය preview එක lens එක දැම්මට පස්සේ preview එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔකට මේක වෙනසක් පේනවා ඇති මං හිතනවා. මේ විදිහට සහ මේක මේ විදිහට. ඒතර white කියන්නේ white photos ඔය දැකලා ඇති. ගොඩක් අපිට නොපෙනෙන දේවල් ඔද කැමරාවෙන් ගන්න අමාරු. මම හිතනවා මේක මේ විදිහට ගන්නකොට මේ පරාසයට වැඩි කරන්න අපිට තව ලං කරනවා. එහෙනම් පස්සට යන්න වෙනවා. ඊට වැඩිය මේ white lens එකෙන් පුළුවන්. මොකද අපි මේ තේලා තියෙන තැනදී පේන දේවල් වලට වඩා දේවල් අපිට ගන්න පුළුවන්. කැමරාවට ගන්න පුළුවන්. ඉතින් ඔයකට ඒක පේන්නේ නැති මේක අයින් කරනකොට සහ සම්බන්ධ කරනකොට කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේකත් මම එලියට අරන් ගිහලා කොහොමද ෆොටෝස් ගත්තේ? මේ ලෙන්ස් එකෙන් මම ෆොටෝස් සහ වීඩියෝ ගත්තේ. ඒවා මම ඔයාලට පෙන්නන්නම් දැන්. white lens එක මේ white lens එක තියෙන්නේ 0.67x white lens එකක් 6.7x white lens එකක් මීට වැඩිය ලොකු white lens එකක් අපිට ගන්න පුළුවන් නම් මේක මිලදී ගන්නකොට බලන්න මේක lens එක කොහොමද කියලා white එක. ඉතින් මීට වැඩිය උපයෝග ගන්න පුළුවන් නම් මීට වඩා ඔයාලට white photos ගන්න පුළුවන් වෙයි. white photos capture කරන්න පුළුවන් වෙයි. මම දැන් කතා කරන macro lens එක ගැන. macro lens එක කතා කරන මේකේ මේ උඩ lens එක ගලවලා අයින් කර ගන්න ඕනේ. මම මේක මේ විදිහට අයින් කර ගන්නවා. අයින් කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ macro lens එකේ වෙන්නේ අපිට පොඩි දේවල් focus කරන්න පුළුවන්. background එක සම්පූර්ණ blue කරලා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. මම මේකත් මගේ කැමරා ෆෝන් එකට නැත්නම් මගේ ෆෝන් එකට මම මේක හයි කරගන්නවා. හයි කරගෙන මම කැමරාව ඕපන් කරනවා. ඊට පස්සේ ඔයාලා මේක සම්පූර්ණ බ්ලූ වෙලා දිනවා. නැත්නම් ફોකස් වෙලා නැහැ. කිසි දෙයක් මම ફોකස් කරත් ફોකස් වෙන්නේ නැහැ. මේක ගොඩක් දුරට වෙන්නේ පොඩි දේවල් ફોකස් කරගන්න එක. අකුරු ටික පැහැදිලිව පේනවා. අනිත් සම්පූර්ණ බෑග්ග්‍රවුන්ඩ් එක ફોකස් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් පොඩි දේවල් මේ හොඳට ફોකස් කරගෙන බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලූ කරගන්න පුළුවන්. මේකත් කොහොමද මම එලියට අරන් ගිහලා ඒ අත්දැකීම මම ඔයාලට දැන් පෙන්නන්නම්.
ඔයගොල්ලෝ දකින්න ඇති මේ කැමරා ලෙන්සස් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකට මම අද රිවිව් කරපු මේ කැමරා ලෙන්සස් වලින් කොහොමද ෆොටෝස් ගන්න සහ හැමදේම වීඩියෝ කරන්නේ. ඉතින් මම අරන් ආවේ 3i lenses කියන මේ lens kit එක ගැන අද රිවිව් එකක්. ඉතින් මේ lens පාවිච්චි කරලා අපේ ෆෝන් එකට අපි ස්මාර්ට්ෆෝන් එකකින් ෆොටෝස් ගත්තට වැඩිය ලොකු දෙයක් අපිට කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් වෙනදා ගත්ත ෆොටෝස් වලට වැඩිය වෙනදා ගත්ත වීඩියෝස් ෆොටෝස් වලට වැඩිය අලුත් විදිහකට ෆොටෝස් වීඩියෝස් ගන්නවට මේ lens පාවිච්චි කරන්න පුළුවන්. මේ lenses මිලදී ගන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර් කරනවා නම් ඔයාලට ඒකට අදාළම links කීපයක් description එකේ දාන්න. අනිවාර්යෙන් description එක බලන්න. ඒක දෙන link වලට ගිහිල්ලා ඔයාලා කැමති එකක් තෝරලා ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. green lenses කියලා search කරලා ඔයාලට මේ lens ටික හොයාගන්න පුළුවන්. ඉතින් මම මේ lens මගේ අතින් මේ lens එක කිහිපතාවම බිමට වැටුණා. ගොඩක් උඩ ඉඳලා සාමාන්‍ය උඩ ඉඳලා. ඉතින් එහෙම ලොකු ඩවුලක් ගියේ නෑ. ග්ලාස් එකක් ටිකක් හයියට තියෙනවා. මේ වඩේ ප්ලාස්ටික් එකක් ගොඩක් හයියයි. කොහොම නමුත් තුනතර පරමගින් වැටුණා. නමුත් කිසිම ගැටලුවක් වුණේ නැහැ. ඉතින් මේ වගේ තවත් lenses තියෙනවා. මම ඒකට ඉස්සරහට review හෝ unbox video කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකට ගොඩක් වටිනවා ඇති. ඒ වගේම මගේ යාළුවන්ට ගොඩක් වටිනවා ඇති. හැමෝම බලන්න, හැමෝම දැනුවත් වෙන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. මේ වගේ තවත් lenses ගැන ඔයාලා මොනවද දේවල් දන්නවනම් මේ lenses ගැන මේ lens ගැන කියන්න බැරි දෙයක් මගේ දෙයක් අඩුපාඩු මොනවද තියෙනවා ඒවත් අනිවාර්යෙන් comment කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් මතක් කරලා comment කරන්න. මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ තියෙනවා. Pro Tech Sahan කියලා search එකක් දැම්මත් ඔයාලට මගේ YouTube channel බලා ගන්න පුළුවන්. ඒකේ දින වීඩියෝස් ඔක්කොම බලන්න. මතක නොකර ඔයාම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙනවා. රතු පාට බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේම මම දාන වීඩියෝස් ඔයාලට ගෙන්න ගන්න ඕන නම් ඊට හැපැත් තියෙන bell icon එක මතක් කරලා click කරන්න. ඉතින් මේ වගේ තවත් තාක්ෂණික වීඩියෝ එකකින් හමු වෙමු.